පුළුවන් මාලිමාවේ විශේෂයෙන්ම WhatsApp කණ්ඩායමට එකතු වෙන්න ඔබට පුළුවන් ප්‍රචාරණය ලබා දෙන්න අපේ ගෲප් එකට සම්බන්ධ වෙන්න ඔබට හැකියාව තිබෙනවා මා දුරකථන අංකයක් ඔබට සඳහන් කරන්නම් මුලින්ම ඒකට ඔබ කැමති WhatsApp පණිවිඩයක් එවන්න ඊට පස්සේ අපි ඔබට link එකක් එවනවා ඒ link එකට ලෝකලා ඔයගලන්ට පුළුවන්කම ලැබෙනවා සම්බන්ධතාවය ලබා ගන්න ඊට පස්සේ ඔයගලන්ට වීඩියෝස් ෆොටෝස් ඕනම දෙයක් ෂෙයා කරන්න මේ හැකියාව ලැබෙනවා මේක තමයි නම්බරය 073 53 52 04 073 53 52 04 ඒ WhatsApp අංකයට WhatsApp පණිවිඩයක් පමණක් එවන්න. 2025 පළාත් පාලන මැතිවරණය සීනෑවේ දැවැන්ත රැළිය ගම්පහ නගර සභා ක්‍රීඩා පිටියේ සිට ඔබව ආමන්ත්‍රණය කිරීමට මේ වේදිකාවේ සිට ඔබට කතා කරන්නට මාගේ ඊළඟ ගෞරවනීය ආරාධනය කම්කරු නියෝජ්‍ය අමාත්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද ජයසිංහ සහෝදරයාට දෙන්න පොල් සනාදය මේ අවස්ථාවට වැඩම වදාළ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් ගෞරවනීය පියතුමන්ගෙන් ගෞරවනීය කන්‍යා සුවීරගෙන් අපේ මවුලේ තුමන්ලාගෙන් අවසරයි වේදිකාවේ අසුන්ගෙන සිටින අපේ දිස්ත්‍රික්කයේ ඇමතිවරුනි මන්ත්‍රීවරුනි මන්ත්‍රීවරියනි කණ්ඩායම් නායක නායිකා සහෝදර සහෝදරියනි පසුගිය සැප්තැම්බර් මාසේ 21 වෙනිදා ජනාධිපතිවරණය 55%කින් ජයග්‍රහණය කරලා නොවැම්බර් 14 වෙනිදා මහමැතිවරණය 74%කින් ජයග්‍රහණය කරපු අපි ලබන මැයි 6 වෙනිදා මායතන 19ම ඊට වඩා යහ ප්‍රතිශතයකින් ජයග්‍රහණය කරන්න සූදානම් වෙලා තමයි අද අපිගේ ගම්පහ මහ රැළියට එකතු වෙලා ඉන්නේ. ඊයේ අප්‍රේල් මාසේ 21 වෙනිදා පාස්කු ප්‍රහාර ඉවර එල්ල වෙලා මාස 72ක් ගත වෙලා තිබෙනවා ඊයට. ඒකෙන් මාස 67ක් ආණ්ඩු කරපු අය අපෙන් අහනවා මාස 5න් කෝගොල්ලෝ මොනවද කරේ? ඊයට අපේ ආණ්ඩුවට පූර්ණ ආණ්ඩුව හදලා මාස 5යි. ඒ මාස 5 ඇතුලේ සමහරව මොනවද කරේ? දීලා තියෙන වෙලාවමදි කරපු ලයිස්තුව කියන්නේ. අපි මොනවද නොකළ ගෙවුන මාස 5 ඇතුලේ? අවුරුදු 70ක් තිස්සේ මාරුවෙන් මාරුවට තට්ටු මාරු දේශපාලනය කරලා මේ රට විනාශ කරපු පාලකයෝ අද විපක්ෂයේ හාන්සි වෙච්ච විපක්ෂ ඉඳගෙන අහනවා අපි මොනවද කරේ? පසුගිය කාලේ පුරාම අපි මැතිවරණ වේදිකාවේ පාර්ලිමේන්තුව ඇතුළේ අපි කරපු බොහෝ දේවල් කිව්වා. පසුගිය දිනවල ලයිට් බිල 20% 34න් අඩු වුණා. දැනුනේ නැද්ද ඔබේ සාක්කුවට? පෙට්‍රල් මිල අඩු වුණා. දැන් සමහරුන්ට අමතකයි. 332යි අපි ගන්නකොට පෙට්‍රල් ලීටරය දැන් 299යි රුපියල් 33කින් පෙට්‍රල් විතරක් අඩු වෙලා තියෙනවා රුපියල් 33කින් අපේ පාලනය ඇතුලේ. ඩීසල් අපි ගන්නකොට 321යි දැන් 286යි රුපියල් 35කින් ඩීසල් මිල අඩු වෙලා. ඉස්සර නම් මේ වේදිකාවේ හිටියා අල්ල කෑවද ලුණු ලාභද කියලා අහන්න. දැන් එහෙම අහන්නේ නැහැ. ගිය අවුරුද්දේ ලුණු කිලෝ එකක් 480යි. දැන් 160යි. ඊටත් අඩුයි සමහර තැන්වල. අල ලුණු පරිප්පු බිත්තරේ කුකුල් මස් ටික හැම භාණ්ඩකම මිල පහුගිය මාස ඇතුලේ සැලකිය යුතු මට්ටමකින් අඩු වෙලා තිබෙනවා. වැඩි වෙච්ච එකක් දෙකක් ගැන කතා වෙනවා. අඩු වෙච්ච ගැන කතා වෙන්නේ නැහැ. ඒ නිසා ගෙවුණු මාස 5 ඇතුලේ අපි ආණ්ඩුවක් විදිහට මේ රටේ ජනතාවට විශාල සහන ප්‍රමාණයක් ලබා දීලා තිබෙනවා. අයවැයක් ගෙනාවා. කල්පනා කළවන අයවැය අමතක කළේ කවුද? කිසිවෙක් අමතක නොකරපු අයවැය. කිසිවෙක් අමතක නොකර හැම ජන කොටසක්ම බලාගත් සලකපු අයවැයක්. ඒ විතරක් නෙමෙයි
මේ රට ඉතිහාසයේ අයවැය වලින් ප්‍රාග්ධන වියදම් සංවර්ධනය සඳහා වැඩිපුරම මුදල් වෙන් කරපු අයවැය රුපියල් කෝටි 1,40,000ක් වෙන් කළ තිබෙනවා මෙවර අපේ අයවැයෙන්. ප්‍රශ්නයක් තියෙනවා. වෙන් කරපු මුදල් වියදම් කරගන්නේ කොහොමද? ඒවා ටික සංවර්ධන කටයුතු සඳහා මෙහෙවන්නේ කොහොමද? ඇයි? අපි පසුගිය දෙසැම්බර් 10 තමයි අපේ දිස්ත්‍රික්කයේ සම්බන්ධීකරණ කමිටුව වැඩ ආරම්භ කළේ. දෙසැම්බර් 10. දෙසැම්බර් 11 දිස්ත්‍රික් ලේකම්තුමා සැලසුම් අධ්‍යක්ෂතුමියත් එක්ක අපි හැදුවා අනු කමිටු 13ක්. ආපදා කළමනාකරණ, කෘෂිකර්ම, කර්මාන්ත, සංචාරක, පරිසර, දීවර, සෞඛ්‍ය, අධ්‍යාපන, කලා සංස්කෘතික, ක්‍රීඩා හැම ශේෂ්ත්‍රයක්ම ආවරණය විදියට අනු කමිටු 13ක් හැදුවා. මේ වේදිකාවේ ඉන්න අපේ මැති ඇමතිවරුන් ඒ අනු කමිටු වල මූලිකත්වයේ දරනවා. එම හදලා අපි සැලසුම් හදලා අපි පටන් ගත්ත විවිධ වැඩසටහන් අදටත් පෙබරවාරි 25 අපි ආරම්භ කළා. අපේ දිස්ත්‍රික්කේ තියෙන ප්‍රධානම ඔයවල් තුන ඌරුවල් ඔය, දීඑලි ඔය, අත්තනගලු ඔය එහි තියෙන බාධක ඉවත් කරන්න. මොකද අපි දැක්ක ලබන මැයි වෙනකොට අපේ දිස්ත්‍රික්කයට එනවා ආපහු ගම් වතුරක්. ඊට කලින් අපි යම් తాවකාලිකව පිළියමක් යොදා ගන්න ඕන. අපි කතා කරා PRD එකට, පළාත් මාර්ග සංවර්ධන අධිකාරියට, ඉඩම් ගොඩ කිරීම සංස්ථාවට, එවිතරක් නෙමෙයි අපි වාරි මාර්ග දෙපාර්තමේන්තුවේ මේ ආයතන ඒකාබද්ධ කරගෙන අපි සැලැස්මක් හැදුවා. තාමත් පෙබරවාරි 25 ආරම්භ කරපු මේ සැලැස්ම ඉදිරියට යමින් තිබෙනවා මැයි මාසෙ දක්වා. කරන්න බැහැ කියපු වැඩ අපි ආරම්භ කළා. අපි කෘෂිකර්ම අනු කමිටුවෙන් පසුගිය අප්‍රේල් 2 වෙනිදා මමත් රුවන් මාපලගම මන්ත්‍රී සහෝදරයත් විජේසිංහ සහෝදරයත් අපේ නිලධාරීන් එක්ක අපි LRC එක සතු ඉඩම් ගණනාවක් නිරීක්ෂණ චාරිකාවකට නියලුණා. අක්කර 100,000 ගණක් තියෙන නිකන් ඔහේ වල් බිහි වෙච්ච කලවැදිච්ච ඒව අස්වද්දන්න ඒව වගා කරන්න අපි සැලසුම් හැදුවා. හැබැයි දැන් ප්‍රශ්නේ මොකද්ද? මැතිවරණේ අනු කමිටු කැඳවන්න බෑ. 17 දාගත්ත අනු කමිටු කැඳවලා ඉදිරි වැඩසටහන ඉදිරියට යන්න මැතිවරණ නිසා අනු කමිටු බෑ. 6 වෙනකන් මේ අපිට කල් දාන්න සිදු වෙලා වැඩ. ඒ විතරක් නෙමෙයි. අපි පසුගිය පළවෙනිදා දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුව ගත්තා. විවිධ සහෝදර ඇතුළු මෙතන ඉන්න මැති ඇමතුරුන් සම්බන්ධ වුණා. මොනවද නිලධාරි මහතුරු කියන්නේ? අපිට වෙන් කළ අපි වාරි මාර්ග ප්‍රතිසංස්කරණය සඳහා වෙන් කළ තියෙන කෝටි 25ක දිස්ත්‍රික්ක මුදල ඒක වියදම් කරන්න, ඒක වැඩ කරන්න අපිට නිලධාරීන් නැහැ. අපිට වාහන නැහැ. වැඩ ටික කරගන්න, ඇස්තමේන්තු කරගන්න, මැනගන්න අවශ්‍ය කරන පහසුකම් ටික නැහැ. ඒ නිසා අද අපිට යන්න සිදු වෙලා තිබෙන්නේ මේ දූෂිත දේශපාලන ඇතුලේ මේගොල්ලෝ පහුගිය කාලය පුරා මේ රටේ රාජ්‍ය ආයතන වලට ඇති පදම් පිරෙව්වා. හැබැයි අත්‍යවශ්‍ය තනතුරු වලට ඕන කරන නිලධාරීන් පදව ගත්තේ නැහැ. ඒකේ ප්‍රතිඵලය අද අපේ ආණ්ඩුවට අපිට ඕන වේගෙන් ඉස්සරහට යන්න බැරි තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙනවා. නිසා ගම්පහ දිස්ත්‍රික්ක අපි ගත්තොත් අපේ දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුව කැඳවමින්, ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටුව කැඳවමින්, අපේ මන්ත්‍රීවරු ඇමතිවරු මැදිහත් වෙමින් අපි තාමත් වේගවත් සංවර්ධනයකට ඕන කරන පසුබිම් අඩිතාලම සකස් කරලා තිබෙනවා. ඒ නිසා අපි කියන්න ඕන අපේ මොනවද කළේ කියලා අහන මහත්තුරුන්ට ජාතික වශයෙන් කරපු වැඩ කොටකුත් තියෙනවා, දිස්ත්‍රික්කේ කරමින් තියෙන වැඩ කොටකුත් තියෙනවා. තව අවුරුද්දක් දෙකක් යනකොට මහත්තුරුනි මොනවද කළේ කියලා නෙවෙයි ඕගොල්ලන්ට පස්ස නොබලා දුවන්න වෙනවයි කියන එක අපි අද මේ වේදිකාව ඉඳගෙන අවධාරණය කරනවා. මාස 5යි තව 55ක් තියෙනවා. ඒ 55 යනකොට අපි හිතනවා ප්‍රාදේශීය සභා නෙවෙයි, පාර්ලිමේන්තු නෙවෙයි, ප්‍රාදේශ සභා ඡන්දයකටවත් තරග කරන්නවත් ඉදිරිපත් වෙන්න නොහැකි තැනකට ඔය කියන විපක්ෂයේ ඇද වැටෙනවයි කියන එක ඒ යන කිසි සැකයක් නැහැ. ඔය විදිහටම නම් විපක්ෂේ යන්නේ. විපක්ෂයක් නෙවෙයි. ඔය විපක්ෂේ ඔය විදිහටම නම් යන්නේ. දැන් ඉතින් විපක්ෂයටත් අපි කියනවා ටිකක් ස්මාර්ට් වෙන්න. අපිව පරද්දන්න ඕනේ නම්, අපිට වඩා ඉහළට යන්න වෙනස් වෙන්න ඕනේ නම් ටිකක් ස්මාර්ට් වෙන්න. අපි විදිහට එක්කෝ වැඩ කරන්න නැත්නම් අපිට වඩා වේගෙන්, අපිට වඩා ස්මාර්ට් විදිහට වැඩ කරන්න පුරුදු වෙන්න. නෑ ඔයගොල්ලන්ට බෑ. මන් දැක්ක සජිත් තුන්න පහුගිය දවස්වල වේදිකා ගණනාවක කියන හැමදාම එයා ජනාධිපතිවරණෙත් එක බයිලා කිව්වා. බොරු බේගල් ඇද බෑවා. දැන් කියනවා
අපේ වේදිකාවේ පච කියනවලු. ඒගොල්ලෝ කියපු පච ඔක්කොම ගැන කියන්න මට වෙලාව නැහැ. ඒගොල්ලෝ කියපු ලොකු පචයක් තමයි ටොම් පචයක් තමයි ජාල වැලිගම්පිටියේ තියෙන අපේ ත්‍රිපෝස කම්මල මතකද? ත්‍රිපෝස කම්මල වහන්න යනවා කියලා කිව්වේ. දැම්මකෝ මේ අවුරුද්දේ ත්‍රිපෝස කම්මලේ අපේක්ෂිත ආදායම කෝටි 100ක් බිලියනයක් අපේක්ෂිත ආදායම අපේ ආණ්ඩුව ඇතුලේ කිව්වේ වහන්න යනවා කියලා. ඒගොල්ලෝ තමයි පච කිව්වේ. අපිට සතියයි දෙකයි කිව්වා. මට මතකයි ওই වේදිකාවේ හිටපු අර බනානා නේද? නම කියන්න ලැජ්ජයි. දන්නවනේ ඉදිරි කෑල්ල පාර්ලිමේන්තුවේ තියෙන උන්හැල මොකද කිව්වේ? පළපුරුද්ද නැහැ කිව්වා. කළපුරුද්ද නැහැ කිව්වා. හැබැයි මාස 5ක් ඇතුළත ආර්ථිකය ස්ථාවර කරලා අද මේ රට නිවැරදි දිශාවට ගෙන යමින් තිබෙනවා. සංචාරකෝ එන්නේ නැහැ කියලා කිව්වා. ගෙවුණු මාස 3 ඇතුළත සංචාරකෝ ලක්ෂ 7ක් මේ රටට ඇවිල්ලා තියෙනවා. සංචාරකයෝ ලක්ෂ 7 ඉක්මවපු සංචාරක ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඩොලර් කෝටි 120කට වැඩිය ආදායමක් ලබලා තියෙනවා සංචාරක කර්මාන්තේ. තව සමහර මහතුරු කිව්වා ගෑස් ටික හිග වෙනවා, තෙල් පෝලිං හැදෙනවා. එහෙම තමයි ඒගොල්ලන්ගේ වේදිකාව ඇතුලේ තමයි කියන්න පුළුවන් හැම ටොම් පචයක්ම කිව්වේ කියලා. දැන් අද අපිට කියනවා අපි පච කියනවලු. නෑ මහත්තුරුනි, ඕගොල්ලෝ කියපු පච පසුගිය සැප්තැම්බර් 21යි නොවැම්බර් 14යි මේ රටේ ජනතාව පරාද කළා. ඒ නිසා දැන් තව දවස් 14යි මැයි 6 වෙනිදාට තව දවස් 14යි. ඒ 14 මොන හරි වේදිකාවල කීක ඉන්න අපි එකක් සහතික වෙනවා. මේ රටේ අපේ දිස්ත්‍රික්කේ පළාත් පාලන ආයතන 19යි කොට්ටාස 417යි. ඔය කියන හැම එකකටම ලබන මැයි 6 කොට්ටාස 417ම ආයතන 19ම ජයග්‍රහණය කළ ඉලින්ම පිළිතුරු දෙනවා. අතිරේක ලයිස්තුවේ සැලකිය යුතු മന്ത്രി සංඛ්‍යාවක් අරගෙන ඔක්කොම മന്ത്രി සංඛ්‍යාව 700 ගණනක් තිබෙනවා. ඕකෙන් 600 ඉක්මවපු മന്ത്രി සංඛ්‍යාවක් මාලිමාව ජාතික ජන බලවේගය ජයග්‍රහණය කරනවා. ඒ ගැන කිසි සැකයක් නැහැ. නිසා අත්‍තරම අද අපිට අභියෝගයක් නැහැ මේ මැතිවරණේ. අභියෝගයක් නැහැ. ඒගොල්ලෝ මේ වගේ එක රැලියක් තියාගන්න පුළුවන් වෙලා තිබෙනවා. බෑ. එහෙම හැකියාවක් නැහැ. ඒසයි ඒගොල්ලන්ට පුළුවන්කම තිබෙනවා මාධ්‍ය සාකච්ඡාවක් තියලා දැන් සජිත් කරන්නේ ගෘහස්ත සාකච්ඡා. ඔය අපි කරනවනේ නේද ගෘහස්ත සාකච්ඡා කියලා જાතියක්. මේක රැළිය ඊළඟට 200ක් එක්ක ජනහමු කරනවා. ඊයේ වත්තලාසනේ ජනහමු 5ක් කළා. පෙරේද ගම්පහ ප්‍රාදේශ සභාවේ ජනහමු 8ක් කරා. ඊට කලින් නගර සභාවේ ජනහමු 6ක් කළා. ඊට කලින් දවසේ අපි ජනහමු කරනකොට සජිත් කරන ගෘහස්ත සාකච්ඡා. එහෙම එනිසා අපිට තියෙනවා ලබන මැයි 6න් පස්සේ ලොකු වැඩ කොටසක්. අදටත් මේ සභාවල මොනවද සිදුවෙමින් තිබෙන්නේ? අන්න ජාල ප්‍රාදේශ සභාවේ දිරාපු ගොඩනැගිල්ලකට ලක්ෂ 320ක් වියදම් කරලා ක්ලැඩින් ගහනවා. ඊළඟට මේ නගර සභාවේ තියෙනවා කැබ් රථයක් ගම්පහ. ඒ කැබ් රථය මම පසුගිය ජනවාරි 17 වෙනිදා නීති අනුකූලව ඉල්ලගත්තා. මට පදින්න වාහනයක් නිසා විධිමත් ලෙස මම ඉල්ල ගන්නකොට කිලෝමීටර් 4,25,000ක් පැදලා මම ඉල්ලුවා අමාත්‍යාංශ ලේකම්තුගෙන් පළාත් පාලන අමාත්‍යාංශේ මට දෙන්න මේකේ දාවන සටහන්. අද කවද්ද? අප්‍රේල් 22 මාස 2යි දවස් 5ක් ගත වෙන තරම් අද වෙනකන් දාවන සටහන් නැහැ. අද උදේ කොමසාරිස්තුමිය කතා කරලා තියෙන අමෙතුමා තව දවස් 2ක් දෙන්න කිව්වා. මං කවන්නේ දෙන්න හැබැයි මම වේදිකාවේ කියනවා කියලා කිව්වා. ඔන්න අපේ නගර සභාවල ප්‍රාදේශ සභාවල තත්ත්වය. වත්තල ප්‍රාදේශ සභාවේ අක්කර 3.7ක් රුපියල් 3700ට බදු දීලා තියෙනවා. 3700ට මාසකට රුපියල් 84යි එක අක්කරයක බද්ද. ඔන්න මේ නගර සභා ප්‍රාදේශ සභාවල වැඩ කියනවා නම් 19ම තියෙනවා වැඩ කිඩ ගැන කියන්නේ. නමුත් කාලේ නැහැ. නිසා අපි කියන ඔබට මේ වංචාවෙන් දූෂණයෙන් පිරුණු නගර සභා ටික ප්‍රාදේශ සභා ටික මහනගර සභා දෙක ලබන මැයි 6 මාලිමාවට ලබා දීලා වංචාවෙන් දූෂණයෙන් තොර මහා ආණ්ඩුව වගේම ප්‍රාදේශීය ආණ්ඩු ටික හදලා ඔව්ව පිටිරි වසර 4 තුර මේ ගම්පහ දිස්ත්‍රික්කේ ආයතන 19ම ඉතාමත් හොඳ කාර්යක්ෂම අදූෂිත
සභාවන් බවට පරිවර්තනය කරමු. එවෙනුවෙන් අද සිට ගමින් ගමට යන්න, නගරෙන් නගරයට යන්න, තව තව කැන්වසින් කරන්න, වැරදිලා හරි ඔය දූෂිත කල්ලියට ඡන්ද දෙන්න බලන් ඉන්නවා නම් ඒ සියල්ල නිවැරදි කරලා ලබන 10 වෙනිදාට ඉහළම ජයග්‍රහණයක් ලබන්න එවෙනුවෙන් ඔබ සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, නැවත නැවතත් ශක්තිය, ධෛර්යය ප්‍රාර්ථනා කරමින් මේක අපේට මේ ආණ්ඩුව ආයේ වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉල්ලනවා මේ රටේ සියලු ජනතාවගෙන් මාලිමාවත් එක්ක අත්වල මැදගන්න මේ දූෂිත පාලනය වෙනස් කරා වගේම රටේ සියලු පළාත් පාලන ආයතනවල බලය මාලිමාවට ලබා දීලා මාලිමාවේ බලය ශක්තිමත් කළා ඉදිරියට යන්න අපි සමගත්වල් බැඳගන්න කියලා ඉල්ලා සිටිමින් මම නියුරිනවා. බොහොම ස්තුතියි. ඔබ සියලු දෙනාටම ජය වේවා. අපගේ